ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. අද මම ඔයාලට කලින් පොරොන්දු වෙච්ච රෙසිපි එකක් අරගෙනයි ආවේ. හැමදාම කිරට මිරිසට කන මාළු වලින් අද අපි ස්ටූ එකක් හදන්නයි සූදානම් වෙන්නේ. මම මේ අරගෙන තියෙන්නේ හබරලි මාළු. ඔයාලට කැමති මාළු වර්ගයක් ගන්න පුළුවන්. හොඳින් සුද්ධ කරලා හොදලා ගත්ත මාළු ටිකට මම කහ ගම්මිරිස් වගේම ලුණු කුඩු එකතු කරනවා. ඊළඟට විනාගිරි තේ හැන්දක් විතර එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා ටිකක් වෙලා මේක මම පැත්තකින් තියාගන්නවා. ඊළඟට මම භාජනයකට අබකුරු තේ හැඳි භාගයක් විතර මේ විතර එකතු කරනවා. ඒකටම විනාගිරි තේ හැන්දක් එකතු කරලා මේ දෙක හොඳින් කලවම් කරලා පැත්තකින් අරන් තියනවා. මේ තියෙන්නේ පොල් කිරි කෝප්පයක්. මම මේ පොල් කිරි මිටි කිරි දී කිරි දෙකම තමයි අරගෙන තියෙන්නේ. මේක මාළු එකට එකතු කරලා පියනකින් වහලා මාළු ටික මම සාමාන්‍ය විදියට ගින්දර තියාගෙන හොඳට තඹ ගන්නවා. දැන් මාළු ටික තැම්බිලා තියෙන්නේ. මම මේ විදියට කෑලි ටික වෙන් කරගන්නවා. ඊළඟට ස්ටොක් එකත් මේ විදියට වෙනම භාජනයකට දාලා පැත්තකින් අරන් තියා ගන්නවා. අපිට මේක පස්සේ ඕන වෙනවා. ඇතිලියක් ලිපේ තියලා මේ විදියට තෙල් තේ හැන්දක් විතර එකතු කරගන්නවා. මම ගත්තේ ඔලිව් ඔයිල්. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. තේ ටික හොඳට රත් වෙනකොට ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැන්දක් විතර මේ විදිහට එකතු කරගන්නවා. මේක ටිකක් සුවඳ එනකන් අපි බැද ගන්න ඕනේ. ඊළඟට මම මේකට එනසාල් කරාබ්නැටි කීපයක් එකතු කරගන්නවා. මේ එකතු කරන්නේ රම්පි කරපිංචා. දැන් මේ ටික හොඳට සුවඳ එනකන් අපි බෙද ගන්න ඕනේ. දැන් මේක හොඳට සුවඳ එනකන් බෙදලා තියෙන්නේ. මේ වෙලාවේ මම මාළු ටික එකතු කරගන්නවා. මාළු කෑලි කැඩා ගන්න නැති වෙන විදිහට අපි මේක කලවම් කරගන්න ඕනේ. ඊළඟට විනාගිරි අබ එකතු වෙච්ච පේස්ට් එක මේ විදිහට එකතු කරගන්නවා. මෙතෙන්දී අබ මේ අවශ්‍ය ප්‍රමාණයෙන් එකතු කරන්න ඕනේ. වැඩිපුර එකතු වුණොත් තිත්ත වෙන්න පුළුවන්. මේ තියෙන අපේ ස්ටොක් එක මම මේකට කෝන් ෆ්ලවර් තේ හැන්දක් විතර මේ විදිහට දිය කරගෙන මේක එකතු කරනවා අපේ මාළු එකට. අපිට ටිකක් අපේ මිශ්‍රණය උකු කරගන්න පුළුවන් කෝන් ෆ්ලවර් එකතු කරපුවාම. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න මේ වෙලාවේදී. මම ඊළඟට මේකට රස අනුව ලුණු ගම්මිරිස් එකතු කරනවා. ගම්මිරිස් ටිකක් වැඩි වුණාට කමන්නේ. ඊළඟට සීනි එකතු කරනවා තේ හැන්දක් විතර. මේකට සීනි එකතු කරපුවම ඇත්තටම ලොකු රස වෙනසක් එනවා අපිට. ඊළඟට දිග අතර පලාගත්ත අම්මිරිස් කරා කීපයක් වගේම රවුමට කපාගත්ත බීරුණු ටිකත් මේ විදිහට එකතු කරනවා. දැන් අපේ ස්ටූ එක ලෑස්ති. කහබත් ෆ්‍රයිඩ් රයිස් වගේ ඕනම දෙයක් එක්ක රස බලන්න පුළුවන්. වෙනස්ම රසයක් නිසා ගෙදර හැමෝම කැමති වෙයි කියලා මම හිතනවා. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.